අපි දැන් බලමු පොලිස් නිලධාරීන් සම්බන්ධයෙන් මේ සමාජ මාධ්‍ය ජාලාවල පළ වූ වීඩියෝ පට කීපයක්. යන්නකො කට්ටිය අරගෙන එළියට ගන්නකො කට්ටිය යන්න පොලිසිය කට්ටිය එළියට දාන්න පොලිසිය කට්ටිය එළියට දාන්න යන්න පොලිසිය යන්න හරි යන්න පොලිසිය යන්න අර පැත්තින් නැද්දාන මේ ගම ඇතුළට එන්න කවුද පොලිසිය යන්න මේ කට්ටිය ඔයාලත් යන්න පොලිසිය ගම ඇතුළට එන්න කවුද යන්න වාම යන්න අපේ ගම ඇතුළට පොලිසිය යන්න වාම යන්න අයියේ ඕම කට්ටිය බලබල ලයිව් දාගෙන ඉන්නේ මම තව තල්ලු කරන්න කියලා දන්නවා වාම පොලිසිය හරිද වාම යන්න ඕනේ පොලිසිය එළියට යන්න ප්ලීස් යන්න කරුණා කරලා එළියට යන්න මේ රනිල්ගේ සෙල්ලම් ඇවිල්ලා මේ තියා ගන්න හදන්න එපා මේ උකාරිත් බෑ මේ එළියට පොලිසිය එළියට තාම ඇවිල්ලා නැද්ද තාම රෙක්කුඩ් අංකද තාම රෙක්කුඩ් අංකද රෙක්කුඩ්ලා කොහොමද මේ වගේ මේ එහෙකට දාන්නේ ඔයා රෙක්කුඩ් නම් ආධුනික කොහොමද දාන්නේ මේ වගේ මේ මහජන විරෝධතාවයක් වළක්වන්නේ කිසිම අත්දැකීමක් නැති මිනිස්සෙක් අංකයක් නැහැ මේ කවුද මේ සල්ලි දීලා ගෙනුනේ ඔයත් පොඩ්ඩක් ගන්න ඔය හංගන්න දෙන්නේ නැහැ මේ අංකයක් නැහැ මාර ඇවිදින මලමිනිය එන්න එපා කොල්ලා යුනිෆෝම් එකක් ගහගන්න අපිට පුළුවන් කඩේකින් මහලා එයාගේ රූ කරේ මිනිස්සුන්ගේ එක්ක අංක තියෙනවා එක්ක නම් නැහැ එයාගේ රූ කඩේ මේ නම ගලවලා ඇවිල්ලා ඔයා කරන වැඩේ බයට වඩා ඔයා කරන වැඩේ වඩා ලැජ්ජ සහගත දෙයක් නම් දෙන්නේ කන්න මොණ්ඩ නැදත් එතනින් අයින් වෙන්න ඔයාට මිනිස්සුන්ට මෝඩ දෙන්න බැරි තරම ලැජ්ජ දාගත්ත යන්න මේ ඔෆිසර්ස්ලා දෙන්නම අපි දන්නේ මෙතන කුමන හේතුවක් උඩ ගෙනාවද කියලා එක්කෙනෙක්ගේ දෙන්නගෙම අංක නැහැ උඹලට hina වෙන්න පුළුවන් කියන්නේ අපිට ලැජ්ජයි බං කිසිම අවශ්‍යතාවයක් නැතුව මේ වල තියෙන පොලිස් නිලධාරීන් ටික මේ පොලිස් නිලධාරීන්ගේ නම් නැහැ මේ නේම් ටැග් එක නැහැ අර වහගෙන නේම් ටැග් එක මං හිතන්නේ අංකයක්වත් නැහැ මේ මිනිස්සුගේ නම් මේ මෙයාගේ දෙකම තියෙනවා මේ මේ ගමේ සිද්ධ වෙන මේ ගමට එන කිසිම දෙයකදී මෙයාලා අපිව ආරක්ෂා කිරීමක් කරන්නේ නැහැ. අද දින මා වෙත කාර්යභාරයක් පොලිස් මූලස්ථානයෙන් පවරලා දුන්නා. ඒ තමයි මහජන ආරක්ෂක පනත යටතේ දැනට හදිසි නීතිය ලංකාව තුළ ක්‍රියාත්මක කරලා තියෙනවා. ඒ හදිසි නීතිය ක්‍රියාත්මක කරන අවස්ථාවක තුලදී එහි පස්වෙනි වගන්තිය ප්‍රකාරව හදිසි අවස්ථා නියෝග සකස් කිරීමක් දැනට සකස් කරලා තියෙනවා. ඒ හදිසි අවස්ථා නියෝග සම්බන්ධව ඔබ හමුවේ යම් දාලා අදහසක් ඉදිරිපත් කිරීම තමයි මගේ අරමුණ බවට පත් වෙලා තියෙන්නේ. හදිසි අවස්ථා නියෝග මූලික වශයෙන්ම ස්ථාපිත කරලා තිබෙන්නේ මහජන ආරක්ෂක පනත යටතේ එහි පහ වගන්තියේ තියෙන නෛතික ප්‍රතිපාදන ප්‍රකාරව තමයි සකස් කරලා තිබෙන්නේ. මෙම පස්වෙනි වගන්තියේ ප්‍රකාරව හදිසි අවස්ථා රෙගුලාසි 2022 අංක 1 දරන හදිසි අවස්ථා රෙගුලාසි නියෝග යන ලුහුඬු නාමයෙන් දැනට ප්‍රකාශයට පත් කරලා තියෙනවා. දැනට වර්තමානයේ නෛතික බලාත්මකව ක්‍රියාත්මක වෙනවා. එය අංක 2289 7 2022 ජුලි 18 වෙනි දිනදී අතිවිශේෂ ගැසට් පත්‍රය මගින් දැනට ප්‍රකාශයට පත් කරලා තියෙනවා. මේ හදිසි නීති යටතේ කරුණු කීපයක් ඔබ හැම ඉදිරිපත් කිරීමට මම බලාපොරොත්තු වෙනවා. පළමු දේ තමයි මේ හදිසි නීති රෙගුලාසිය කොටස් 7කින් යුක්තව ඉදිරිපත් කරලා තියෙනවා. ඒ කොටස් 7 තුල පොලිසියට සහ ත්‍රිවිධ හමුදාවට විශේෂ වූ බලතල, අනන්‍ය වූ බලතල, සාමාන්‍ය නීතියෙන් ඔබට වූ බලතල පැවරීමක් සිදු කරලා තියෙන අවස්ථාවක් නිරීක්ෂණය වෙනවා. ඒ සම්බන්ධයෙන් ඔබ දැනුවත් කිරීමට බලාපොරොත්තු වෙනවා. යටතේ විශේෂයෙන්ම සාමාන්‍ය කොටස යටතේ මේ හදිසි නීතිය පැනවීමේ මූලික අරමුණ වූයේ
අත්‍යවශ්‍ය සේවාවන් එපරිද්දෙන්ම මේ රට තුළ ක්‍රියාත්මක කර ගැනීමේ අවශ්‍යතාවයයි. එතකොට මෙම හදිසි නීති රෙගුලාසි තුළ අත්‍යවශ්‍ය සේවාව යන්න පැහැදිලි නිර්වචනයක් අපිට ලබා දීලා තියෙනවා. ඒ නිර්වචනයේ තුළ මහජන උපයෝගීතාවයෙන් යුතු වන්නා වූ හෝ එහෙමසේ නැත්නම් ජාතික ආරක්ෂාව සඳහා හෝ මහජන සාමය ආරක්ෂා කිරීම සඳහා හෝ ජන ජීවිත සඳහා අත්‍යවශ්‍ය වූ යම් සේවාවක් සඳහා යන්න කොටස අත්‍යවශ්‍ය සේවාවන් වශයෙන් වම් කරලා තියෙනවා. මෙන්න මේ අත්‍යවශ්‍ය සේවාවන් කියන කොටස තුල රැඳීමෙන් ශ්‍රී ලංකා පොලිසියටත් ත්‍රිවිධ හමුදාවටත් විශේෂ බලතල පවරා දීමක් සිදු කරලා තියෙනවා. මේ අත්‍යවශ්‍ය සේවා පවත්වාගෙන යාමට එසේත් නැත්නම් අත්‍යවශ්‍ය සේවා යන්න ගැසට් කිරීමෙන් පසුව එම අත්‍යවශ්‍ය සේවා කටයුතු කර ගැනීම සම්බන්ධව ශ්‍රී ලංකා පොලිසියටත් ත්‍රිවිධ හමුදාවටත් විශේෂ වගකීමක් පවරලා තියෙනවා. ඒ තමයි මේ අත්‍යවශ්‍ය සේවාව ලෙස නම් කරනු ලැබූ විගස ඒ අත්‍යවශ්‍ය සේවාව පවත්වාගෙන යාමට යම්කිසි බාධා කිරීමක්, ඒ වගේම අවහිර කිරීමක්, එහෙම නැත්නම් ප්‍රමාද කිරීමක්, එහෙම නැත්නම් පරිසීමා කරන යම් තැනැත්තුකු වේද ඒ තැනැත්තන් සම්බන්ධව නීතිය ක්‍රියාත්මක කරලා ඔවුන්ට එරෙහිව ගරු නීතිපතිතුමාගේ උපදෙස්පත මහාධිකරණයේ නඩු පැවරීමට අවශ්‍ය කරන්නා වූ සියලු කරුණු පොලිසියට හා ත්‍රිවිධ හමුදාවට අවශ්‍ය කරන බලතල ලබා දීමක් සිදු කරලා තිබෙනවා. ඒ යටතේ විශේෂයෙන්ම මේ අත්‍යවශ්‍ය සේවාව පවත්වාගෙන යාමට බාධා කරන හෝ එසේ නැත්නම් අත්‍යවශ්‍ය සේවාවලට අවහිර කරන යම් කිසි පුද්ගලයෙක් අධිකරණයකින් වරදකරු වුණොත් ඔහුගේ චංචල හෝ නිශ්චල දේපත් ජනරජයේ සතු ඒ කියන්නේ රාජසන්තක වීමක් වන බවට මේ හදිසි නීති රෙගුලාසි තුල සඳහන් කිරීමක් කරලා තියෙනවා. ඒ වගේම මේ හදිසි නීති රෙගුලාසි තුල විශේෂයෙන්ම 4 වෙනි කොටස තුල සඳහන් කරලා තියෙනවා සෝදිසි කිරීම සහ අත්අඩංගුවට ගැනීම සම්බන්ධව. මේ හදිසි නීති රෙගුලාසි වල 4 වෙනි කොටස තුල පොලිස් නිලධාරියෙකුට මෙන්ම සන්නද්ධ හමුදා නිලධාරීන්ට මේ නියෝගය යටතේ යම් යම් වරදවල් වූ සඳහා සෝදිසි කරන්න පුළුවන්, අත්අඩංගුවට ගන්න පුළුවන්, රඳවා තබා ගැනීමක් සිදු කළ හැකි බවට පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. ඒ යටතේ දණ්ඩ නීති සංග්‍රහයේ ශරීරයේ සම්බන්ධයි වෙන්නා වූ වැරදිවල් කිහිපයක්ම ඒ වගේම දණ්ඩ නීති සංග්‍රහයේ 427 වගන්තියේ සිට දණ්ඩ නීති සංග්‍රහයේ 446 දක්වා වගන්තිය සඳහා වන්නා වූ නෛතික ප්‍රතිපාදනයන්ද ඇතුළත් කරලා තිබෙනවා. මේ 427 සිට 446 වගන්තිය දක්වා වූ නෛතික ප්‍රතිපාදන තුළ පැහැදිලිවම සඳහන් වන්නේ සාපරාධී අයුතු ඇතිල්වීම, ගෙවල් බිඳීම, ඒ ආදී කාරණා සම්බන්ධව ත්‍රිවිධ හමුදාවටත් පොලිසියටත් කිසිදු ආකාරයක පැකිලීමකින් තොරව බඩේ ක්‍රියාත්මක කිරීමට හැකියාවක් තිබෙනවා කියන කාරණය සම්බන්ධයෙන් දැනුවත් කිරීමක් කරලා තියෙනවා. ඒ වගේම එලෙස සෝදිසි කරලා හෝ එසේ නැත්නම් යම් අත්අඩංගුවට ගත්තොත් එහෙම ඒ අත්අඩංගුවටගත් දේපල සම්බන්ධව අපි ඒ අත්අඩංගුවටගත් දේපල පුද්ගලයාට මොන මේ භාණ්ඩ ටික අපි අත්අඩංගුවට ගත්තා කියලා උන්ට දැනුම් දීමක් සිදු කරන්න ඕන. ඒ වගේම මේ පනතේ විශේෂයෙන් පොලිස් පොතිවරයාට විශේෂ බලතරයක් පවර්ලා තියලා තිනවා. යම් ප්‍රදේශයක සිටින පුද්ගලයන් විසින් ප්‍රදේශයට අයත් පොලිස් ස්ථානයේ ස්ථානාධිපතියා විසින් ප්‍රදානය කරන ලබන ලිඛිත අවසර බලපත්‍රයක් නොමැතුව යම් කාල සීමාවක් තුළ යම් පොදු මාර්ගයක, දුම්රිය මාර්ගයක, උද්‍යානයක, ක්‍රීඩා භූමියක හෝ වෙනත් පොදු ස්ථානයක රැඳී නොසිටිය යුතු බවට පොලිස්පතිතුමාට විධාන නිකුත් කිරීමේ බලයක් ලබා දීලා තියෙනවා. හරියට ගත්තොත් එහෙම පොලිස්පතිතුමාට පොලිස් ඇඳුම් නීතියක් පැනවීමට අවශ්‍ය කරන්නා වූ නෛතික බලතල මේ වගන්තිය තුළින් ලබා දීලා තිබෙනවා. මේ වගන්තිය තුළ යටතේ තියෙන නෛතික බලතල යමෙකු උල්ලංඝනය කරන්නේ නම් ඒ සම්බන්ධව ශ්‍රී ලංකා පොලිසියට මෙන්ම ත්‍රිවිධ හමුදා නිලධාරීන්ට බලය පවරලා ඒ යටතේ විමර්ශනයක් ශ්‍රී ලංකා පොලිසිය මගින් සිදු කරලා ගරු නීතිපතිතුමා වෙත ගොනු ඉදිරිපත් කරලා අදාළ අධිකරණෙහි නඩු පවරලා ඊට විරුද්ධ නෛතික ක්‍රියාමාර්ග ගෙනීමට මේ පනත යටතේ බලතල අපිට ලැබිලා තියෙනවා. ඒ වගේම මේ පනතේ විශේෂයෙන්ම වැදගත්ම කොටසක් තියෙනවා මේ වැරදි හා දණ්ඩන කියලා 5 වෙනි කොටස තුල ඇතුළත් කරලා තියෙනවා. මේ වැරදි හා දණ්ඩන කියන කොටස තුල සමස්තයෙන් වශයෙන් ගත්තොත් එහෙම යම් ආකාරයකට චංචල හෝ නිශ්චල දේපල වලට විනාශයක් හෝ හානියක් සිදු කරන අවස්ථාවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් යම් කිසි පුද්ගලයෙකුට පහර දීමකින් මරණයක් හෝ බරපතල තුවාල හෝ තුවාල කිරීමක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සාපරාධී තදිගැන්වීමක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අඩත්තේට්ටමක් කරන්න පුළුවන්. මේ ආදී වැරදි රසක්
මේ පනත යටතේ වැරදි හා දණ්ඩන ලෙස ඉදිරිපත් කරලා තියෙනවා. මේ වැරදි හා දණ්ඩනින් බහුතරයක් සාමාන්‍ය නීති තත්ත්වයේ යටතේ පවතිනවා. හැබැයි විශේෂත්වය මේ සාමාන්‍ය නීතියට වඩා මේ හදිසි නීති රෙගුලාසිය යටතේ මේ දැරදි ඉදිරිපත් කිරීම තුළින් විමර්ශන බලතල පුළුල් කරලා තියෙනවා. අත්අඩංගුවට ගන්නා සැකකරුවෙකු රඳවා තබා ගැනීමේ කාල සීමාව වැඩි කරලා තියෙනවා. ඒ ආදී බලතල විශාල ප්‍රමාණයක් හදිසි නීති රෙගුලාසිය යටතේ ඉදිරිපත් කිරීමක් කරලා තියෙනවා. ඒ වගේම මෙවැනි අවස්ථාවකදී වරන්තුවක් නොමැතුව මේ පුද්ගලයන් අත්අඩංගුවට ගැනීමටද අදාළ බලධාරීන්ට හැකියාවක් ලබා දීලා තියෙනවා. ඒ වගේම මේ හදිසි අවස්ථා නියෝගයේ යටතේ සඳහන් කරන වැරදක් යම්කිසි පුද්ගලයෙක් සිදු කරන අවස්ථාවකදී ඒ දඬුවමක් සඳහන් කරලා තියෙනවා. ඒක පොඩක් වසර 5ක් අවමය මාස 3ක් හෝ උපරිමයේ අවුරුදු 5ක දඬුවමකුත් ඒත් නැත්නම් රුපියල් 1500ක දඩයක් හෝ රුපියල් 5000ක යන දඩයකින් මේක දඬුවම් කිරීමට හැකි බවත් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ වගන්තිය යටතේ තියෙන යම්කිසි ක්‍රියාදාමයක් සිදු කිරීමට ගිහිල්ලා යම්කිසි පුද්ගලයෙක්ගේ පුද්ගලික ආරක්ෂාවේ අයිතිය භාවිතා කරලා එහෙම නැත්නම් මේ පස්වෙනි කොටසේ තියෙන වැරදි හා දණ්ඩනයක් කරනකොට යම් පුද්ගලයෙක්ගේ මරණයක් සිදු වුණොත් එහෙම එම මරණයත් 96 වගන්තිය යටතේ ආවරණය කරලා ඒ කියන්නේ පුද්ගලික ආරක්ෂාවේ අයිතිය යටතේ සිදුවන ක්‍රියාදාමයක් විදිහට සඳහන් කරලා තියෙනවා. හැබැයි විශේෂයෙන්ම මේ පුද්ගලික ආරක්ෂාවේ අයිතිය 92 වගන්තියට යටත්ව පොලිස් නිලධාරීන් හෝ ත්‍රිවිධ හමුදා නිලධාරීන් අදාළ සීමාවන් තුල රැඳෙමින් කටයුතු කිරීම ඉතාමත්ම අත්‍යවශ්‍ය බවට පත් වෙලා තියෙනවා. ඒ වගේම මේ පනතේ පස්වෙනි වගන්තියේ පස්වෙනි කොටසේ වැරදි හා දණ්ඩන තුලට වැදගත් වගන්ති කීපයක් ඇතුළත මෙන්න මේ අපේ නීතියට වැදගත් අත්‍යවශ්‍ය වැදගත් වගන්තියක් විදිහට අපි දකිනවා මේ සෝෂල් මීඩියා තුලින් එහෙම නැත්නම් විද්‍යුත් sannivedana ක්‍රමයේ තුලින් යම්කිසි කටකතාවක් යම්කිසි අසත්‍ය ප්‍රකාශයක් කටකතාවක් එහෙම නැත්නම් අසත්‍ය ප්‍රකාශයක් කටවචනෙන් හෝ එහෙම නැත්නම් ඩිජිටල් ක්‍රමයකින් යම් ආකාරයෙන් ෂෙයා කිරීමක් සිදු වුණොත් යම් ආකාරයකින් නිර්මාණය කරලා ඉදිරිපත් කිරීමක් කළොත් එහෙම එයද මේ පනත යටතේ වරදක් බවට පත් කරලා තියෙනවා. මේ සාමාන්‍යයෙන් අපි සිදු කරන ලැබුවේ වෙනදට පරිගණක අපරාධ වැරදි පනතට අනුකූලවයි. මේ පනත යටතේ මේ සුවිශේෂ වූ වරදක් විදිහට හඳුනාගෙන දැනුම්දීමක් කරලා තියෙනවා. ඒ වගේම මේ පනත යටතේ පත්‍රිකා ආදිය බෙදා හැරීම ඒ කියන්නේ මහජන ආරක්ෂාවට මහජන සාමයට බාධා වන ආකාරයේ පත්‍රිකාවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට අදාළ වන්නා වූ යම් දෙයක් ඇලවීමක් වෙන්න පුළුවන්, දැන්වීමක් වෙන්න පුළුවන්, බෙදා හැරීමක් කරන්න පුළුවන්. මේ දේවල් වැරදි වශයෙන් හඳුන්වා දීමක් කරලා තියෙනවා. ඒ වගේම මේ සඳහා විමර්ශන බලතල සාමාන්‍ය නීතියට වඩා වෙනස් නීති තත්ත්වයකින් පෙන් කරලා දීලා තියෙනවා. සාමාන්‍ය නීතිය යටතේ නම් අපි සැකකරුවෙකු අත්අඩංගුවට ගතු පසු උපරිමය පැය 24යි ඒත් එක්කම විමර්ශන අවසන් වූ සැනින් ඔහු අදාළ අධිකරණයේ මහේස්ත්‍රාත්වරයාට ඉදිරිපත් කළ යුතුයි. නමුත් මේ පනත යටතේ සුවිශේෂ අවස්ථාවක් ඉදිරිපත් කළ තියෙනවා ස්ථානාධිපතිවරයෙකුට හදිස්සි අවස්ථා රෙගුලාසිය යටතේ නියෝගය යටතේ වරදක් කරන පුද්ගලයෙක් අත්අඩංගුවට ගත්තොත් ඔහුව පැය 72ක් පොලිස් ස්ථානය තුල රඳවා තබා ගැනීම ප්‍රශ්න විමර්ශනයේ සිදු කිරීමට හැකියාවක් තිබෙනවා. උපරිම පැය 72ක්. හැබැයි පැය 72කට කලින් විමර්ශන අවසන් නම් ඔහු අදාළ මහේස්ත්‍රාත් අධිකරණය තුල ඉදිරිපත් කරලා මහේස්ත්‍රාත්වරයා විසින් සුවිශේෂ වූ අවස්ථාවකදී අප ලබා දීමට කටයුතු කරන්න පුළුවන්. එසේ නැත්නම් රක්ෂිත බන්ධනාගාර කර ගැනීමත් තමයි මේ නීතිමය තත්ත්වයේ යටතේ තිබෙන්නේ. ඒ වගේම එම ප්‍රදේශීය භාර නියෝජ්‍ය පොලිස්පතිවරයාට පුළුවන් මෙවැනි අත්අඩංගුවට ගන්නා සැකකරුවෙකු දින 3ක් ඇතුළත විමර්ශන කරලා අවසන් කරන්න අපහසු නම් දින 14ක් සති 2ක කාලයක් නියෝජ්‍ය පොලිස්පතිවරයෙකුගේ රැඳවුම් නියෝගය යටතේ ඔහු යම් ස්ථානයක රඳවා තබා විමර්ශනයක් සිදු කිරීමට සිදු කරන්න පුළුවන්. මේ සාමාන්‍ය නීතියෙන් ඔබට ගිය නෛතික විශේෂ ප්‍රතිපාදන වශයෙන් අපිට හඳුන්වා දෙන්න හැකියාවක් තිබෙනවා මේ අවස්ථාවේ. ඒ වගේම එවැනි අත්අඩංගුවට ගත්ත පුද්ගලයෙකුට අවශ්‍ය කරන සියලුම වරප්‍රසාද නෛතික බලතල ඔහුන්ට ලබා දෙන්න කියලා මේ පනතින්ම සඳහන් කරලා තියෙනවා. නීතිඥ නියෝජනයක් අවශ්‍ය නම් ඒ නීතිඥ නියෝජනය අවශ්‍ය විදිහට ලබා දෙන්න පුළුවන්. ඔහුගේ පවුලේ ඥාතීන්ට ඔහු අත්අඩංගුවට ගැනීම සම්බන්ධයෙන් දැනුවත් කිරීමක් කරන්න පුළුවන්. අනිකුත් නීති ආශ්‍රිතව ඔවුන්ට අවශ්‍ය කරන වෛද්‍ය ප්‍රතිකාරයක් තිබෙනනම් ඒ ආදී ලබා දීමට ප්‍රතිපාදන මේ තුලින් සඳහන් කිරීමක් කරලා තියෙනවා. ඒ වගේම මේ පනතේ යටතේ යම්කිසි ආකාරයකට බියගැන්වීමක් කරන්න බෑ. යම්කිසි පුද්ගලයෙක්ගේ වාසස්ථානය වෙන්න පුළුවන්, වැඩ කරන ස්ථානය කරන්න පුළුවන්, එහෙම නැත්නම් ව්‍යාපාරික ස්ථානය වෙන්න පුළුවන්. මේ ව්‍යාපාරික ස්ථානය, වාසස්ථානය හෝ යම්කිසි ස්ථානයකට පැමිණලා ඔබට හානියක් කරනවා. මෙසේ බියගැන්වීමක් කළොත් එහෙම එයත් වරදක් විදිහට හඳුන්වීමක් කරලා තියෙනවා. දැන් පහුගිය කාලවක වාහන තුල යම් ආකාරයෙන් සමාජ මාධ්‍ය තුල බියගැන්වීම් සිදු කරලා තිබ්බා. ඒ බියගැන්වීම මේ අවස්ථාවේ යටතේ හදිසි නීති රෙගුලාසිය යටතේ ඒ ප්‍රධාන වරදක් වශයෙන් හඳුන්වනවා
හඳුනාගෙන තියෙනවා. එලෙස බිය ගැන්වීම සිදු කරන පුද්ගලයන්ව විමර්ශනයක් සිදු කරලා අත්අඩංගුවට ගැනීමට මේ අවස්ථාවේදී ශ්‍රී ලංකා පොලිසියට අපිට බලතල ලබා දීලා තියෙනවා. ඒ වගේම කිසිදු තැනැත්තෙකුට පොදු මාර්ගයක පාලමක බෝක්කුවකට යම් දුම්රිය මාර්ගයකට හෝ යම් ප්‍රවාහනයේ යෙදෙන වාහනයකට බාධාවකින් හෝ හානියක් සිදු නොකළ යුතුයි කියලා සඳහන් කරලා තියෙනවා. දැන් පසුගිය දවස්වල ඔබගොල්ලෝ දකින්න ඇති යම් ස්ථානයන්හිදී පොදු මාර්ගවලට හානි කරනවා, පාලම් වලට හානි කරනවා, බෝක්කු වලට හානි කරනවා, දුම්රිය මාර්ගවලට හානි කරනවා, පොදු ප්‍රවාහනයේ යෙදෙන වාහන වලට ගමන් කරන්න බැරි ආකාරයෙන් මාර්ගය අවහිර කිරීමක් කරනවා. මෙවැනි දෙයක් කළොත් එහෙම එයත් වරදක් ලෙස මේ පනත තුල හඳුන්වා දීමක් කරලා තියෙනවා. ඒ වගේම මේ වගන්තිය යටතේ යම් වරදක් කරන පුද්ගලයෙකුට සම්බන්ධව නීති ක්‍රියාත්මක කිරීමේදී මහාධිකරණයේ ඔවුන්ට විරුද්ධව නඩු පැවරීමක් සිදු කළ යුතු බව තමයි මේ පනත යටතේ දැනුම් දීමක් කරලා තියෙන්නේ. ඒ වගේම හදිසි අවස්ථා නියෝග අංක 24 යටතේ විමර්ශන හා නඩු විභාගයේ සම්බන්ධයෙන් පැහැදිලි සඳහන් කිරීමක් කරලා තියෙනවා. මේ පනත යටතේ යම්කිසි වගන්තියකින් යම්කිසි නියෝගයකින් නිශ්චිතව දඬුවමක් සඳහන් කරලා නැත්නම් එම නිශ්චිතව දඬුවමක් නැත්නම් ඒ සම්බන්ධව මේ 24 වගන්තිය අදාළ වෙනවා කියලත් එහිදී මාස 3යි අවුරුදු 5ක් අතුරත සිර දණ්ඩනයකටත් රුපියල් 500ක් සහ රුපියල් 5000ක දඩයකටත් යටත් වෙනවා කියලා මෙහිම සඳහන් කිරීමක් කරලා තියෙනවා. next. ඒ වගේම මෙම හදිසි නීති රෙගුලාසි යටතේ යම්කිසි සැකකරුවෙක් සෝ යම්කිසි ක්‍රියාවක යෙදෙන පුද්ගලයෙක් පිළිබඳ තොරතුරු දන්නා පුද්ගලයෙක් එම තොරතුරු වසන් කිරීම එම තොරතුරු පිළිබඳ කාටත් නොකියා සිටීම ඒවා පිළිබඳ එම සැකකරුවෙකුට ආධාර දීම අනුබල දීම ඔවුන්ගේ ගෙදරක රඳවා තබා ගැනීමක් හෝ සිදු කිරීමක් කරනවා ඔවුනුත් මේ පනත යටතේ වරදක් කරන පුද්ගලයෙක් වශයෙන් තමයි හඳුන්වා දීමක් කරන්නේ. ඒ නිසා මෙවැනි හදිසි නීති රෙගුලාසි යටතේ තියෙන වැරදිවල් වලට අදාළව යම් කිසි තොරතුරක් පොදු මහ ජනතාව ලබා දන්නේ නම් ඒ තොරතුර පොලිසියකට ලබා දෙන්න අපහසුතාවයක් තියෙනවා. ළඟම සිටින ග්‍රාම සේවා නිලධාරියට ලබා දිය හැකියි. ළඟම සිටින ග්‍රාම සේවා නිලධාරියා විසින් මේ පොලිසියට ලබා දෙන්න පුළුවන්. එසේත් නොමැත්තේ නම් එවැනි තොරතුරක් තිබෙනවා නම් එසේත් නැත්නම් යම් කිසි ආකාරයකින් එසේ කටයුත්තක් කරනවා නම් පොලිස් මූලස්ථානයට හෝ දැනුම් දීමක් කරලා ඒ පොලිස් මූලස්ථානයේ මගින් අදාළ පොලිස් ස්ථානයට දැනුම් දීමක් කරන්න පුළුවන්. එසේ නොකර හිටීම තමා ස්වේච්ඡාවෙන්ම එම තොරතුරක් දැනගෙන යම් ආකාරයක නීතිය ක්‍රියාත්මක කරන බලධාරීන්ට දැනුම් නොදීමක් සිටීම මේ පනත යටතේ වරදක් විදියට හඳුන්වා දීමක් කරලා තියෙනවා. ඒ වගේම මේ පනත යටතේ විශේෂයෙන්ම යුද හමුදාවට ත්‍රිවිධ යුද හමුදාවට නාවික හමුදාවට ඒ වගේම ගුවන් හමුදාවත් විවිධ වූ නිලතලයන් තියෙන නිලධාරීන්ට ඔවුන්ට පුළුවන් යම් ස්ථානයක නීති විරෝධී ආකාරයට යම්කිසි පිරිසක් එකතු රැස්වීම යම් ස්ථානයක කටයුතු කරනවා නම් ඔවුන්ව ඉවත් කිරීමට අවශ්‍ය කරන්නා වූ බලතල මේ පනත යටතේම ලබා දීලා තියෙනවා. ඒ අපරාධ නඩු විධාන සංග්‍රහය යටතේ ලබා දීලා තියෙනවා වගේම මේ පනත යටතේදී ලබා දීමට කටයුතු කිරීමක් සිදු කරලා තියෙනවා. ඉතින් සාමාන්‍ය නීතියත් එක්ක සාපේක්ෂව ගත්තට පස්සේ හදිසි නීති රෙගුලාසි සම්බන්ධව සියලු ජනතාව මහ ජනතාව තේරුම් ගත යුතුයි. මේ අවස්ථාව හදිසි නීති රෙගුලාසි ක්‍රියාත්මක වන අවස්ථාවක්. සාමාන්‍ය නීතියට වඩා පොලිස් නිලධාරීන්ට ඒ වගේම යුද හමුදා නිලධාරීන්ට විමර්ශනය කරන නිලධාරීන්ට බලතල වැඩිපුර ලබා දීලා තිනවා රටේ සාමාන්‍ය අත්‍යවශ්‍ය සේවා පවත්වාගෙන යාමට. මේක තමයි හදිසි නීති රෙගුලාසි වලින් ඉදිරිපත් කරලා තියෙන තත්ත්වය.